ආයුබෝවන් දුවේ පුතේ. අද අපි කතා කරන්න යන්නේ ඔයා ළඟ ප්‍රශ්නෙක ෆොටෝ එකක් තියෙද්දි කොහොමද ඒක අපේ නෑනේ ටීචර්ට පෙන්නලා ඒකට ආන්සර් එකක් ලබා ගන්න කියන එක. ඉතින් මම මේකට තෝරගත්තා 10 ශ්‍රේණිය විද්‍යාව දෙක කොටස. ඉතින් අපි මෙතනින් තෝරගමු උත්තර ලියන හැටි අහමු කියන සෙක්ෂන් එක. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔප්ෂන් එකක් තියෙනවා ෆොටෝ එකක් ගන්න හරි නැත්තම් ගැලරියෙන් ඔයාගේ ෆොටෝ එකක් තෝරගන්නත් පුළුවන්. ඉතින් මම මේකට කලින් සූදානම් කරගත්ත ප්‍රශ්නයක් යොමු කරනවා. ඉතින් අපි මේ ප්‍රශ්නය යොමු කරපුවාම අපේ නෑනේ ටීචර් ඒක කියවලා ඒක ඇනලයිස් කරලා ඔයාට හරිම ආන්සර් එක ලබා දෙන්න පොතෙන් හොයනවා. දැක්ක නේද? මෙන්න මේ විදිහට තමයි ඔයා අහපු ප්‍රශ්නෙට උත්තරේ හම්බෙන්නේ. ප්‍රශ්නේ හඳුනාගන්නේ කොහොමද? පිළිතුරු ලියන ආකාරය, නිවැරදි පිළිතුරු මොකද්ද? මේ වගේ ඩීටේල්ඩ් ආන්සර් එකක් ඔයාට අපේ නෑනේ ගුරුතුමියගෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තවත් විශේෂත්වයක් තියෙනවා. මේ ඔයා ජෙනරේට් කරගත්ත ආන්සර් එක ඔයාට මෙතන නිල් පාට බටන් එක ක්ලික් කරලා සේව් කරගන්නත් පුළුවන්. ඔයාට ලේසි වෙලාවකට පාඩම් කරන්න, බස් එකේ යනකොට ඕන වෙලාවක පාඩම් කරන්න මේ ඔප්ෂන් එක යොදා ගන්න පුළුවන්. ඉතින් අපි තවත් ලස්සන ෆීචර් එකක් එක්ක හමු වෙමු. ඉතින් දුවේ පුතේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.